හැමදේම නැති වෙද්දි ළඟ ඉන්නේ කවුද? අපිව අතාරින්නේ කවුද? අපේ කකුලෙන් අදින්නේ කවුද? හැමදේම තේරුම් ගියා. කාත් කවුරුත් නැතුව සමාජයේ ගැරහීම් එක්ක තනි මාවතක මම මගේ හීනෙට යන හුදකලාව පිරි කතාවේ ඇරඹුමයි මේ. විටක වැයුවම තනිවම ගිටරේ කෙල්ලේ උඹේ ආදරෙන් මං හිටියේ එදා මුලාවි ආදරව දැනෙ දුන්නු හදුව මතක් වී දිය දොත දැනි මට වගුරක කැළඹි සුදු දොනි කිය එද රැඳි මගේ ලෝකේ ආදරව දැනින් මට පෙව්වේ උඹේ රාගේ අම්මා තාත්තා පව නැති වුණු මගේ ලෝකේ ඇස පිය නොනිද මහඬ රැ යාමේ දිව ලෝක මම නැහැ වැව මගේ නැති බැරිකම ළඟ මම ගොඩක් අසරණ වුණේ මට නැත තොත්කම මගේ ආදර දෙන්න තමයි ඇස කළ නුඹට නිරන්තරේ පස කාලේ නුඹ මගේ අතෙන් ඉල්ලගෙන කියු කතා මගේ තනි හිතට මතක් වුණේ එද ගලක් වැනි සිත අද නුඹ නැති නිසා තනි යහනාවක මිහිදන් ඕනි මතක පිටුවක් පෙරලන්න තමයි ආස කළ හිත එද හිටි උඹ කො අද ඉන්නේ මැරිලාත් මගේ ගිනියම් වුණු චිතකෙට පණ දෙන්න හිටිය කුමර නැති වෙලා අද මම තනියම මතකද ඔය මගේ පණ වෙන්න මට ජීවිතේ පුදන්න මා වෙනුවෙන් මිය යන්න මට හයියක් වෙලා ඉන්න මට නැති බැරි වුණු ඊට මගේ අත නොහැර ම ළඟින් සිටින්නම් ඔයාගේ වෙලා ඉන්න හීන තිබ්බ කෝටියක් මතක එදා උඹේ කෙලේ පැලඳුව මං මාලයක් උඹේ ලොවට මං වෙලානේ අද ඉතින් ලොකු ශාපයක් මගේ යාළුවට තිතක් තියලා ඉගෙන ගත්ත පාඩමක් ඒක නිසා ආස කළේ මත් වෙන දුමට දුකක් නෑ බං උඹ නැහැ කියා මගේ හිතට මැරි මැරි උපදින මගේ ඉටිරුවට ගිනි තිබ්බන සැබෑ බං නවතින් මේ කඳුල සුදු දෝණි තමයි ඔයා මගේ ලෝකෙ වෙලා හිටිය සිත්තමක් දැන් කරේ බෙදන් කරන් හිටන් ඇතින ඔයා කාලයක්. ඔබ යද්දි තේරුණා මං ඔබට වෙලා ඉන්නේ ශාපයක්. මේ ජීවිතේට නැවතුමක් තියන්න ආව වාරයක්. මං පටන් ගත්ත තැන වැරදි කියලා දුන්නේ ඔයා. උඹට ආදරේ කළේ මං මගේ ජීවිතේම පුදා. මගේ අහල ඇතර ඔයා ගියේ අද වෙනතත් සොයා. ඒ ඔබ සතුට කියා දන්නවා අද ඒකනේ හැඩ දුක නෑ මේ කියන්නේ මගේ ජීවිත කතාව. අඬ නෑ ඔයා ගියත් නද වෙන තැනකට. අන්ධකාරෙන් එළියට යන්න මේක මගේ වෙලාව. මගේ තාට මම්ම ප්‍රිය ඒක මගේ කලාව. මගේ ප්‍රශ්න කිව්වා නම් මැරෙනවා ඔයා. ප්‍රශ්න කෝටි ගණන් තියා උඹ ගැන හිතා. උඹ වෙන්න පැතු නිසා මට වැරදිලා යලි කවදාවත් පතන්න එපා මගේ වෙන්න ඔයා. හුදකලාවේ මම අද තනි වෙන්නම්. නුඹේ මතකය පාරා. මගේ ලොව අද තනි වී ඉන්නම්. මතක පොත පෙරලන්නම්. පිළිගන්නවා මගේ අතිනුත් වැරදි වුණා. මම පැතු හීන ඔය අතින් අද බොඳ වෙලා වෙන තැක ගිය නිසා ඔබයි මමයි වෙන් වෙලා. මම පැතු හීන ගාව අද මම රජ වෙලා. අම්මා කිව්වේ එදා මොනවා නැතත් නැගිටපන් මෑ පුතේ උඹට හරියන කොට රට්ටු වඩන් යන්න එන්නේ කාරේ. කාලකණ්ණි ජීවිතේට නිමා තිබ්බා මම නගී එදා මතක පිටුව පෙරලා කියන කතාව එමක මගේ. දසි වෙන්නේ ඔය ළඟ මම කවදාවත් ගින්දර ගොඩක් නැද්ද ඇවිලෙන අලු වුවත් මහ සයුරක් මැද්ද තනි වුණු තොටියාමෙන් අලුත් වචනයක ඇරඹුම සෙව්වා දැන්. චිතකේ ඇතුලේ අද මම සිර වෙලා උඹේ බොරු අලයට මම වශි වෙලා මගේ හද තුල සෙල්ලම් කළ ඔයා අද ළඟ නැහැ මම ඉන්නේ සැනසිලා. යනකො පාර මතකයන් ගොලිව්ව ඔයා රචන හිත යට අද ලොකු හිස්තැන පුරවන මදි උඹේ කഥනය. ඔයා එදා ලස්සන සිත්ත මං අද වෙලා මට ඔයා ප්‍රශ්නයක් අඩු මදි මම යන ගමනට ඔය වෙලා අද මට මාරයා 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 මාරයා. නුඹ සිත්තම මගේ හදවතේ තියන්. මතක පිටුවක් පෙරලා මට වැරදුණු තැන මම විමසන්නම්. චිතකෙ මගේ ගිනි තියලා මා පැතු සිහිනට මම පිය නගමින්. දැන් නික්මෙන්නම් මට හිමි මෙය කිය සැනසෙන්නම්. යලි නුඹ නොපතන්නම්. ගලක් වැනි සිත පෙම් බැඳි මට ඔබේ හස රැලි මතක් වන විට මග වැරදු සුර කුමරිය ඔබේ මග ළඟ අද නැතිලු. දහසක්.